හරි අද අපි කතා කරන්න යන්නේ ඕගනයිසේෂන් තියරි පාර්ට් එකේ theories and theorizing organization කියන එක. ඒතර මේකෙදි මේ තියරි එකක් කියන්නේ abstraction එකක්. ඒ කියන්නේ surface එක දිහා බලලා, ඒ කියන්නේ මතු පිට දිහා බලලා අපි ඒකෙන් මොකක් හරි උපකල්පනයක් නැත්නම් ඒකෙන් අපි මොකක් හරි මේ අවබෝධයක් ලබා ගන්නවා. දාලා අවබෝධයක් ලබා ගන්නවා. ඒක තමයි මේ abstraction කියන්නේ. ඒතර මේක concept එකක්. ඒ කියන්නේ මොකක් හරි සංකල්පයක්. මේ සංකල්ප වලින් තමයි මේ තියරි එකක් කියන එක හැදෙන්නේ. මේ තියරි එකක් හැදෙන්නේ සංකල්පයක් මත. එතකොට මේ සංකල්ප වලින් තමයි මේ තියරි එක තියරයිස් කරන්නේ. ඒ කියන්නේ තියරි එක ක්‍රියාවට නංවන්නේ මේ සංකල්ප. නැත්නම් කන්සෙප්ට් වලින් තමයි තියරි එක ක්‍රියාවට නංවන්නේ. එතකොට මේ කන්සෙප්ට් එක අපි මොකක් හරි සර්ෆේස් එක දිහා බලලා අපි මොකක් හරි දාලා අවබෝධය ලබා ගන්නවා. අපි ඒකට කියන ඇබ්ස්ට්‍රැක්ෂන් ප්‍රොසෙස් එක කියලා. ඒ කියන්නේ මොකක් හරි දිහා මතු පිටින් බලලා අපි මොකක් හරි දාලා අවබෝධය ලබා ගන්න බලන. ඒක තමයි ඇබ්ස්ට්‍රැක්ෂන් ප්‍රොසෙස් එක කියන්නේ. ඒතර මේ ඒක අපි කන්සෙප්ට් එකක් කියලා කියන්න පුළුවන්. ඒතර මේකට අනුව ඒතර කන්සෙප්ට් එකක් කියන්නේ ඔයා මොකක් හරි දෙයක් තියරියක් ක්‍රියාවට නංවන්න යොදා ගන්න සංකල්පයක්. ඒතර මේක අපි විකුණු කියන එක තියරියක් කියලා හිතුවොත් ඒක ක්‍රියාවට නංවන්න මොකක් හරි උපක්‍රමයක්, සංකල්පයක්, කන්සෙප්ට් එකක් වෙනවා. උදාහරණයක් වශයෙන් අපි විකුණුවකට මොකක් හරි බෙනිෆිට් එක ලබා දෙනවා. ඒ කියන්නේ විකුණුවකට ඩිස්කවුන්ට් එකක් හම්බ වෙන දෙනවා. ඒතර ඒක සංකල්පයක් වෙන්න පුළුවන්. අන්න ඔය සංකල්ප කිහිපයක් එකතු වෙලා තමයි මේ තියරි එකක් කියන එක හැදෙන්නේ. ඒතකොට මේ සංකල්ප කියන එක මෙන්ටල් කැටගරි එක අපේ මානසිකව කියන්නේ මානසික කොටසකට අයත් වෙන. ඒතර ඒකෙදි අපි කරන්නේ ඒක සමරයිස් කරලා ස්ටෝරේජ් කරලා කියන්නේ ඒක කෙටි කරලා සමරයිස් කරලා යම්කිසි පිළිවෙලකට ඕගනයිස් කරලා ඒක අපේ එක්ස්පීරියන්ස් එකක් විතර අරන් මෙමරියට දා ගන්නවා. ඒතර මේකෙදි මේ අර අපි මේ මතු සර්ෆේස් එක දිහා බලලා අපි මේක අර මේ කියන්නේ මොකක්ද දාලා අවබෝධය ලබා ගන්න ඉන්නේ. කියන්නේ මතු පිටින් දිහා බලලා අපිට හම්බ වෙන ඩීටේල්ස් අපි ඕගනයිස් කරලා සමරයිස් කරලා ඒක අපේ මෙමරියට දාලා අපේ එක්ස්පීරියන්ස් එකක් විතර ගන්නවා. ඒතර මේ concept එතකොට අපිට මුලින්ම කියන්නේ අපි සර්ෆේස් එක දිහා බලනකොට අපිට ඉස්සෙල්ලාම මේක මුකුත් නෑ වගේ empty වගේ පේන්න පුළුවන්. හැබැයි මේක අපි ඒ concept එක meaningful කරන්න නම් අපිට අපේ එක්ස්පීරියන්ස් එකෙන් ඒක හරියට ෆීල් කරනවා. ඒ කියන්නේ අපි ඩීටේල්ස් අරගෙන ඒවා හරියට සමරයිස් කරලා ඕඩර් කරලා අපේ එක්ස්පීරියන්ස් එකත් එක්ක තමයි මේ concept එක meaningful වෙන්නේ. එතකොට මේ concept එකක් meaningful වෙන්න නම් ඒකට කාගේ හරි එක්ස්පීරියන්ස් එකක් නැත්නම් අපි abstraction process එකක් තියෙන්න ඕනේ. හරිද? ඒතර මේ ඒ ටික තමයි මේකෙදි කියන්නේ. ඒතර මේ මතක තියාගන්න මේකේ තියරි එකක් තියරයිස් කරන්නේ මේ concept වලින් කියන එක තමයි මතක තියාගන්න ඕනේ. ඒතර මේ ස්ලයිඩ් එකේ තියෙන්නේ ඒ ටික. ඊට පස්සේ අපි කතා කරන්න යනවා what are the organization. ඒතර මේ organization එකක් කියන්නේ මොකක්ද කියලා. ඒතර ඕගොල්ලෝ දන්නවා organization එකක් කියන්නේ social entity. ඒතර මේ social entity එක කියන්නේ ව්‍යාපාරයේ සමාජයේ තියෙන එක කොටසක්. ඒතර ඒක සමාජය කියන්නේ social සමාජයට ආයතන එක කොටසක් තමයි social entity එක කියලා කියන්නේ. ඒතර මේක goal directed. ඒතර මේකෙදි organization එකක් තුළ අනිවාර්යෙන් සිටින ප්‍රධාන කරුණු කිහිපයක් තියෙනවා. ඒකත් තමයි පොදු අරමුණක් තියෙන්න ඕනේ. පුද්ගලයන් කිහිප දෙයක් එකතු වෙලා තියෙන්න ඕනේ. ඒතර ඒක වැඩ ගන්න ඒගොල්ලෝ මොකක් හරි process එකක් තියෙන්න ඕනේ. හරි. ඒතර මේ goal directed කියන්නේ ඒගොල්ලන්ට ඒ කියන්නේ මේ society එකට මේ organisation එකට achieve කරන්න පොදු අරමුණක් තියෙනවා. හරි. තියෙන්න ඕනේ organisation එකක් වුණා. ඊට පස්සේ deliberately design and structure with coordinate activity system. ඒ කියන්නේ අර මම කිව්ව ස්ට්‍රක්චර් එක. ඒතොර ඒගොල්ලන්ට අපිට නිකන් ගෝල් එකක් තිබ්බෑ කියලා මිනිස්සු හිටියයි කියලා ඒක ඇචීව් වෙන්නේ නැහැ. ඒතොර අපි ඇචීව් කරගන්න එක අරමුණ කරලා ළඟා වෙන්න නම් ඒකට අපිට මොකක් හරි ඇක්ටිවිටීස් නැත්නම් මොකක් හරි දෙයක් කරන්න වෙනවා. කරන්නේ නැතුව ගෝල් එකක් නිකන් ඇචීව් වෙන්නේ නැහැ. එතකොට ඒක කරනකොට ඒගොල්ලන්ට අපේ හිතමුකෝ ස්ට්‍රක්චර් කියන්නේ ඒ මොකක් හරි බිස්නස් එකක් කියලා. එතකොට ඒකෙදි කොහොමද මොන වගේ නිෂ්පාදන ක්‍රියාවද කරන්නේ. ඒක ඒගොල්ලන්ට පොඩි පොඩි ඇක්ටිවිටීස් කරන්න වෙනවා. ඒක කියන්නේ ගනුදෙනුවක් වෙන්න පුළුවන්. ඒ වගේ දෙයක් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඒගොල්ලන්ට තව කියන්නේ සංවිධාන විවිධයක් තියෙන්න පුළුවන්. ඕගනයිසේෂන් ස්ට්‍රක්චර් එකක් තියෙන්න පුළුවන්. ඒතර ඕගනයිසේෂන් එකක් වුණාම ඒ වගේ මොකක් හරි يعني අපි හිතමු බලතල බෙදලා ගියේ මොකක් හරි ස්ට්‍රක්චර් එකක් තියෙන්න ඕන. හරිද? ඒ වගේම ඒක ලින්ක් වෙන්න ඕනේ එක්ස්ටර්නල් එන්වයරන්මන්ට් එකත් එක්ක. ඒ කියන්නේ බාහිර පරිසරයත් එක්ක ලින්ක් වෙන්න ඕනේ. මොකද ඕනෑම ඕගනයිසේෂන් එක නැත්නම් ව්‍යාපාර සංවිධානයකට
ස්වාධීනව කටයුතු කරන්න අමාරුයි. ඒතකොට ඒ කියන්නේ බාහිර පරිසරයත් එක්ක ගැටෙන්නේ නැතුව ආරම්භ කරන්න පුළුවන්. හැබැයි පවත්වාගෙන යන්න බෑ. ඒගොල්ලන්ට බාහිර පරිසරයත් එක්ක ගනුදෙනු කරන්නම වෙනවා. රිසෝස් ගන්න ඕනේ, අවුට්පුට් එක බාහිර පරිසරයට ලබා දෙන්න ඕනේ. ඒතකොට පොලිටිකල් ෆැක්ටර්ස්, ඊට පස්සේ දේශපාලන, ඊට පස්සේ ඒ වගේ ආර්ථික සමාජීය වගේ පරිසාධක තියෙනවා. ඒතකොට ඒවත් එක්ක ගනුදෙනු කරන්න වෙනවා. එතකොට මේ වගේ සම්පූර්ණ එකකට අපි කියනවා ඕගනයිසේෂන් එකක් කියලා. ඊට පස්සේ what are the organizations කියලා තියෙනවා. මේ වුණ හරි ලේසි. The key element of the organization is not a building or policies or procedure but people and their relations. ඒ කියන්නේ ව්‍යාපාරයක ඕගනයිසේෂන් එක වැදගත්කම. ඒ කියන්නේ ඕගනයිසේෂන් එකක් කියන්නේ ඒකේ තියෙන භෞතික සම්පත්වත් භෞතික සම්පත් කියන ගොඩනැගිලි ඉඩම් ඒවා නෙමෙයි. ඒකේ ඇතුළේ ඉන්න මිනිසුයි මිනිසුන් ගාව තියෙන රිලේෂන්ෂිප් එක කියන්නේ සම්බන්ධතාවය. ඒතර අපි ඕගනයිසේෂන් එකක් කියන්නේ මේන්ලි කියන්නේ ඒක ඇතුළේ ඉන්න සේවකයෝ කළමනාකරුවෝ ඇතුළේ කියන්නේ මිනිසුනුයි ඒගොල්ලෝ ඒ කියන අතර තියෙන රිලේෂන්ෂිප් සම්බන්ධතාවයන් තමයි අපි මේ ඕගනයිසේෂන් එකක් කියලා කියන්නේ. ඊට පස්සේ අපි කතා කරනවා why do we need organization? ඇයි අපිට ඕගනයිසේෂන් එකක් ඕන වෙන්නේ කියලා. Bring together to resource to achieve goal. ඒ කියන්නේ රිසෝස් එකතු කරලා අපිට මොකක් හරි දෙයක් achieve කරන්න අපිට ඕගනයිසේෂන් එකක් ඕන වෙනවා. ඒ කියන්නේ මේ ඕගනයිසේෂන් වලින් කරන්නේ අපිට අවශ්‍ය කරන භාණ්ඩ හා සේවා සපයන එකනේ. ඒතකොට ඒකට ඕගනයිසේෂන් එකක් ඕනේ. ඒ වගේම efficient production. ඒ කියන්නේ කාර්යක්ෂම නිෂ්පාදනයක් කරන්නත් මේ ඕගනයිසේෂන් එකක් ඕනේ. ඊට පස්සේ ඉනෝවේෂන් උත්පාදනයේට use modern technology. ඒ කියන්නේ අලුතෙන් බිහිවන තාක්ෂණය ප්‍රයෝගී කරගන්න. ඊට පස්සේ adapt to the environment. ඒ කියන්නේ ව්‍යාපාර පරිසරයේ සිදුවන වෙනස්කම් වලට සාර්ථකව මුහුණ දෙන්න. ඊට පස්සේ create value. ඒතකොට value creation එකක් කියන්නේ යෙදුම් වලට transaction process එක කරා මේ අපි අගයක් එකතු කරනවා. ඒක තමයි මේ value creation කියලා කියන්නේ. ඊට පස්සේ why study OT organization theory subject එක ඉගෙන ගන්න ඒකේ අහනවා. ඒතර මේක finance, marketing, HR, operation, information technology, communication specialist කියන area වලට අදාළ වෙනම කතා කරනවා. මේකෙදි මේ area එකට අදාළව අපි ඇයි මේක ඉගෙන ගන්න කියලා මේ බලන්න ඕනේ. මේකේ මට චුට්ටක් බලන්න අමතක වුණා. මේකේ මේ මම මතක විදිහේ මිස් කිව්වා අර මේ පොතක page එකක් තියෙන එක. ඒ page එකේ තියෙන මේ මම ඒක චුට්ටක් බලලා පස්සේ කියන මට ඒක හරියට මතක නැහැ දැන්. මේ ඒරියාව වල අදාළ ලොකු විස්තරයක් තියෙන්නේ. මේ ඊට පස්සේ what is the organization theory කියලා අහලා තියෙනවා. මොකද්ද මේ organization theory එක කියලා කියන්නේ? ඒතර organization theory is the study of how organizations function. ඒතර මේ organization theory subject එකෙන් කරන්නේ කොහොමද මේ organization එක function වෙන්නේ? හරියට ක්‍රියාත්මක වෙන්න කොහොමද කියලා තමයි මේකදී කතා කරන්නේ. The way in which organization function can be theorized from multiple perspective. ඒතර මේකේ එක එක perspective කියන්නේ එක එක පැතිකඩ අනුව අපිට මේක වර්ග කරන්න පුළුවන් කොහොමද ඕගනයිසේෂන් එකක් තීරණය වෙන්නේ කියන එක එක්කෙනා දකින්න එක එක ආකාරයට මේ perspective එක කියන්නේ මොකක් හරි දෙයක් දිහා දකින්න ආකාරය. ඒතර එක එක්කෙනා එක එක දෙයක් දිහා දකින්න ආකාරය වෙනස්. ඒතකොට මේ multiple perspective කියලා කිව්වට අපි මේකේ ප්‍රධාන වශයෙන් ප්‍රධාන කොටස් තුනක් ගැන කතා කරනවා. modern perspective, symbolic perspective, postmodern perspective කියලා. ඒතර අපි ඒක දෙවෙනි පාඩමේ තවත් details එක කතා කරනවා. ඒතර මේ organization එකක් theory subject එකෙන් කරන කොහොමද මේ organization එක function වෙන්නේ කොහොමද කියලා මේ perspective කියන්නේ එක එක කෙනා ව්‍යාපාර විදිහ දකින ආකාරය අනුව නිර්වචනය කරන එක තමයි මේකදී කියන්නේ. ඊට පස්සේ what is the organization theory කියලා අහලා තියෙනවා. මේකේ modern perspective එකයි, symbolic perspective එකයි, postmodern perspective එකයි අරන් තමයි මේ කියලා තියෙන්නේ. මම මේක details කියන්න යන්නේ නැතුව මම ඔයගොල්ලන්ට පොඩ්ඩක් summary එකක් කියන්න. මොකද මේක අපි මේ දෙවෙනි පාඩමේ ලොකුට කතා කරන්න ඉඳලා. ඒතකොට මේකෙදි perspective එකක් හැදෙන්නේ ප්‍රධාන වශයෙන් කොටස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ perspective එකක් අපි තීරණය කරනකොට අපි ඉස්සෙල්ලාම කතා කරන ontology කියලා එකක් තියෙනවා. ඊට පස්සේ epistemology කියලා. ඒතර මේ ontology එකයි epistemology මේක sub part එක. ඒතර මේ perspective වල තියෙන sub part දෙක තමයි ontology මේ
එපිස්ටමොලොජි කියන්නේ assumption වගේ දෙකක්. එතකොට මේකෙන් තමා මේ perspective මේ define කරන්නේ. එතකොට මේ ontology එකෙන් කියන්නේ reality එක ගැන. එතකොට මේ reality කියන්නේ මේ සත්‍යතාවයන් කියන්නේ reality එක ගැන තමයි ontology එකෙන් කතා කරන්නේ. එතකොට එපිස්ටමොලොජි එකෙන්. එතකොට මේ ontology එක ප්‍රධාන කොටස් දෙකයි subjective objective එහෙම කියලා කතා කරනවා. ඊට පස්සේ එපිස්ටමොලොජි කියන්නේ ඒක අපි හැමතිස්සම මේ true එක ගැන. ඒ කියන්නේ question කරනවා ඇයි මෙහෙම වෙන්නේ කියලා. කියන්නේ සත්‍ය දැනගන්න අපි ඒක කියනවා මට හරියට වචන මත කියන්නේ සත්‍ය කියන්නේ true or false කියලා දැනගන්න අපි question කරනවා වගේ දෙයක් තමයි මේ epistemology එකේ තියෙන්නේ. ඒතකොට මේ ඒ දෙක අනුව තමයි මේ modern perspective symbolic perspective and postmodern perspective කියලා වර්ග ගන්න. ඒතකොට මේ modern perspective කියන්නේ ontology පැත්තෙන් subjective modern perspective කියන්නේ objectively. ඒ කියන්නේ ontology පැත්තෙන් objective. ඒ කියන්නේ මේක මිස්ටන් ගත්තේ අර ගහක් වටන සීන් එක. ඒතකොට මේ කොහේ හරි කැලේක ගහක් වටනවා. ඒ ගහ වැටෙන ශබ්දය ඇහෙනවද නැද්ද කියලා අහනකොට එයා ඕ කියනවනේ. එයා කියන්නේ නිත්‍ය සත්‍යතාවයන්. ඒ කියන්නේ ගහක් වැටෙනකොට ශබ්දයක් ඇති වෙනවා. ඒතර අපි ගස් වැටෙනවා ඇහිලා තියෙනවා. ඒතර ගහක් වැටෙනකොට ශබ්දයක් ඇහෙනවා කියලා දන්නවා. ඒතර ඒක අපි ඔබ්ජෙක්ටිව්ලි කියනවා ගහක් වැටෙනවා නම් අනිවාර්යෙන් ශබ්දයක් ඇති වෙනවා කියලා. ඒතර ඒක ඔබ්ජෙක්ටිව්ලි. හරි. සබ්ජෙක්ටිව් කියන්නේ ඒතර මම එතන හිටියේ නෑ ගහ වැටෙනකොට. ඒතර මට ඒකේ ශබ්දයක් ඒ හින්දා මට ශබ්දයක් හුන්නේ නැහැ කියලා සබ්ජෙක්ටිව්යි මංට අනුව මට කියන්න පුළුවන්. ඒතකොට modern perspective කියන්නේ objectively. හරි. ඒතර ඊට පස්සේ objectively epistemology එකේ ප්‍රධාන කොටස් දෙකක් තියෙනවා මට මතක විදිහට. ඒතකොට ඒකෙදි epistemology මම හිතන්නේ positive epistemology. ඒතර objectively positive epistemology එක තමයි මේ modern perspective define කරන්න ගන්නෙ. හරිද? ඊට පස්සේ ඒතොර මේකෙදි කතා කරන්නේ modern perspective එකදී මේකෙදි universal apply කරන්න පුළුවන්. ඒ කියන්නේ මොකක් හරි දෙයක් වෙනවා නම් ඒක හැම කෙනාටම ඒ විදිහට පොදුයි. universal apply කරන්න පුළුවන්. හරිද? ඒ කියන්නේ මේක නිත්‍ය සත්‍යතාවයන් කියන්නේ අන්න ඒ වගේ එකක් තමයි මේකෙදි කියන්නේ. හරිද? මේකේ ඕනනම් කියවන්න. ඒතර objective really entitles operating in the real world. ඒතර when well designed and managed, there are system of design and action driven by the norms and rationality, efficiency and the effectiveness direct toward the stated objective. අර මං කියපු ඒවා තමයි තියෙන්නේ. අර මං කියපු අදහස ගන්නකො ඒක symbolic perspective කියන්නේ ontology එක subjective. ඒ කියන්නේ එයා එක්ස්පීරියන්ස් කළොත් විතර මේක තමයි ontology එකේ සබ්ජෙක්ටිව් කියන්නේ එයා එක්ස්පීරියන්ස් කරනවා. එයා මොකක් හරි අත්දැකීමක් ලැබුවොත් විතරයි එයාට ඒක දකින්න හම්බුනොත් විතරයි එයා කියන්නේ මේ සෙන්සර්ස් හරහා දකින්න හම්බුනොත් විතරයි එයා ඒක විශ්වාස කරන්නේ. ඒ මේ symbolic perspective කියන්නේ subjective. ඒ වගේම anti positivity මොකක්ද anti epistemology එකේ anti positivity. ඒ කියන්නේ මම වචනේ කියුවේ නෑ. anti කැලලක් එක තියෙන වචන තමයි. ඒතකොට anti positivity කියන එක තමයි තියෙන්නේ. ඒතකොට ඒකෙදි එයා මොකක් හරි දෙයක් එක්ස්පීරියන්ස් කළොත් විතරයි එයා ඒක පිළිගන්නේ. හරි. ඒතකොට මේකෙදි මේ norms goals symbolic ඒ වගේ දේවල් එක අරන් ඒතකොට ඒ කියන්නේ මේ එක එක සමාන ලක්ෂණ තියෙන කට්ටිය එකතු වෙලා මොකක් හරි emotion symbolic ඒ පැත්තෙන් ඒගොල්ලෝ එකහ වෙනවා. කියන්නේ එක සමාන ලක්ෂණ තියෙන කට්ටිය එකහ වෙලා ඒගොල්ලෝ පොඩි අර මේ ඒගොල්ලන්ට ආවෙනික සොසයිටි එකක් හදා ගන්නවා. ඒතර ඒ වගේ එකක් තමයි තියෙන්නේ. ඒතර ඒකෙදි මේ ඒගොල්ලෝ මේකෙදි ප්‍රධාන වශයෙන් කතා කරන්නේ එක්ස්පීරියන්ස් එක ගැන තමයි කතා කරන්නේ. symbolic perspective එක. ඊට පස්සේ postmodern perspective එක කතා කරන්නේ. postmodern perspective කතා කරන්නේ. ඒතකොට මේකෙදි මේ ඇත්තටම කතා කරන්නේ මේ එයා මේ කියන්නේ modern perspective එක කතා කරන අපි true කියලා තියෙන එක දෙයයි. හරිද? ඒ කියන්නේ modern perspective truth ඒ කියන්නේ සත්‍යතාවයන් තියෙනකොට එකයි.
සිම්බොලික් පර්ස්පෙක්ටිව් එකේ විවිධ සත්‍යතාවයන් තියෙන්න පුළුවන්. හරිද? හැබැයි පෝස්ට් මොඩර්න් පර්ස්පෙක්ටිව් එක කියන්නේ කිසිම සත්‍යතාවයක් නැහැ. ඒ කියන්නේ ඒගොල්ලෝ ප්‍රශ්න කරනවා කවුද මේක කියන්නේ? ඇයි මෙහෙම කියන්නේ? ඒතර ඒගොල්ලෝ අපි මොකක් හරි ප්‍රශ්නයක් අහුවම ඒක ඇයි ඔයාමගෙන් ප්‍රශ්න අහන්නේ? ඒ වගේ ඒගොල්ලෝ මේ ප්‍රතිවිරුද්ධ. ඒ කියන්නේ මොඩර්න් පර්ස්පෙක්ටිව් එකේ අනිත් පැත්තට තමයි ඒගොල්ලෝ කතා කරන්නේ. ඒතර මේ ඒගොල්ලෝ ඒ වගේ එකක් තමයි තියෙන්නේ. ඒතර මම මේක හරියට විස්තර කරන්නම් මේ දෙවෙනි පාඩමට ආවට පස්සේ මේ චුටක් මතක නැහැ මතකගෙන කියනකොට. ඒ ටික තමයි තියෙන්නේ. ඊට පස්සේ ඕගනයිසේෂන් ලෙවල් ඔෆ් ඇනලයිසිං ඕගනයිසේෂන් තියරි. ඒතර ඇනලයිස් කරන ඕගනයිසේෂන් තියරි එක ඇනලයිස් කරන ලෙවල්ස් ගැන කතා කරනවා. ඒතර මේකෙදි හැම ඕගනයිසේෂන් තියරි සබ්ජෙක්ට් එකක්ම කියන්නේ අපි මේකෙදි කතා කරනවා සිස්ටම් තියරි ඒවා මේවා ගැන කතා කරනවා. ඒතර මේකෙදි හැම ඕගනයිසේෂන්ස් තියරි එකක්ම මොකක් හරි ලෙවල් එකට අදාළ. එක්ක ගෲප් ලෙවල් වෙන්න පුළුවන්, ඉන්ඩිවිජුවල් ලෙවල් වෙන්න පුළුවන්. ඕගනයිසේෂන් යුනිට් එකක් වෙන්න පුළුවන්. ඊට පස්සේ ඉන්ටර් ඕගනයිසේෂන් එක කියන්නේ ව්‍යාපාර අතර වෙන්නත් පුළුවන්. ඒතර මේ ඕනෑම තියරි එකක් මේ ප්‍රධාන කොටස් හතර යටතේ තමයි කතා කරන්නේ. මේකෙන් පිට එහෙම එකක් නැහැ. හරිද? ඒ ටික තමයි තියෙන්නේ පළවෙනි මේ පාඩමේ. එතකොට මේකේ අපි මේ පාඩම තමයි කන්ටිනියු වෙන්නේ. එතකොට මේකේ දෙවෙනි එකේදී අපි කතා කරනවා මොනවද මේ පර්ස්පෙක්ටිව් වර්ග මොනවද? ඊට පස්සේ කොහොමද ඒක කැඩෙන්නේ මොඩර්න් එකයි පෝස්ට් මොඩර්න් එකයි සිම්බොලික් පර්ස්පෙක්ටිව් එකට කැඩෙන්නේ කොහොමද කියලා. ඒතකොට අපි මේ පාඩමින් කතා කරමු කොහොමද ඒකට වෙන වෙනම කඩන්නේ කියලා.